ඔන්න යාළුවනේ අපේ පල්ලෙහා ළිඳේ අපි නාන හැටි ඕගොල්ලොන්ට පෙන්නන්න හදන්නේ. මම පොඩි වීඩියෝ එකක් කරන්නේ මායි තාත්තයි. අපි නාන විදිය තමයි අද පෙන්නන්නේ. අපේ ළිඳෙන් යනවා. අපි යන ආකාරය මේ අපි පාර පෙන්නන්නම්. අපි යන්නේ වෙනස් පාරකින් නේ. අපි යන්නේ කුරුඳු වත්තෙන්. ඒ ළිඳ ගාව වත්තක් තියෙන්නේ. ඔන්න අපි මේ පෙන්නනවා. අනිත් පැත්තට දාන්න බෑ. ඔන්න ඉතින් අපි වටපිටාව සුන්දර හැම අපි පෙන්නන්නම්. අන්න අර ගෙදර මල්ලි. අන්න අර ගෙදර මල්ලි. මල්ලි නෙවෙයි අයියා. ඔයගොල්ලන්ට අපි යන පාර පෙන්නන්න අපි කුරුඳු වත්තක් තියෙනවා ළිඳ ගාව අක්කර 200ක. අක්කර 200ක කුරුඳු වත්තක් තියෙනවා. ඒ කුරුඳු වත්ත උඩහ මේ ගෙවලුත් තියෙනවා. අපි අමුතු පාරකින් යන්නේ. අපි ළිඳත් පෙන්නන්නම්කෝ. වෙල් යාය පෙන්නගෙන තමයි අපි මේ ළිඳේ නාන හැටි පෙන්නන්නේ. ළිඳේ වතුර ටොයිය වතුර ඈ ටොයිය වතුර. මෙන්න මේ තමයි මේක. කුරුඳු වත්ත. කුරුඳු වත්ත. අක්කර 200ක. මෙන්න පොඩි සතෙක් යනවා. මෙන්න පොඩි සතෙක් යනවා. අන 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 අන. සතා තමයි තලගොයා. තලගොයා තමයි ඒ සතා. මෙන්න. පරෙයියකෝ. ආ පරෙයිය පරෙයිය පරෙයිය. ආ තව එකෙක්. අන්න එහෙම තමයි අපේ මේ එකක් තියෙන්නේ මෙන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති. උඩහා අර දැන් බැහැලා යන. ඒ උඩහා අපි කුරුඳු වත්තේ වීඩියෝ එකක් තියෙනවා. ඔව්. කුරුඳු වත්තේ වීඩියෝ එකක්. දෙපැත්ත පෙන්නන්නේ ඉතින් හරි. ඔව් එහෙමයි. මෙහෙම තමයි දෙපැත්ත. සුන්දර කුරුඳු වත්තක්. ඔන් මේ කුරුඳු අපි රට රට යවනවා. රට යවලා අපිට මෙහාට සල්ලි එනවා. ලංකාවට ඩොලර්. ඔව් ඩොලර් එනවා. අපි ඒ ඩොලර් අරගෙන උම්මා දේවල් එහෙම අරගෙන සතුටෙන් ඉන්නවා. මෙන්න කුරුඳු වත්තේ සුන්දරය. අපි ළිඳේ නාන හැටි දැන් පෙන්නනවා. මෙන්න ළිඳේ නාන හැටි. අපි ළිඳට ගිහින් ආයි එමු. ඔන්න අපි ළිඳට ආවා. මෙන්න. මේ කැලේ වගාව වගේ තමයි. අන්න අක්කර 200 කුරුඳු වත්ත. මේ පොඩි කුඹුරක්. මෙන්න කුඹුර. මේ දැන් හරි බයිසිකලේ මෙතන නවත්තලා තමයි අපි ගයිස් යන්නේ. අපි මේ මෙතන නවත්තලා තමයි යන්නේ. මේ අන්න අතන මේ අපේ මේ මෙතන මොනොරු ගොඩක් ඉන්නවා. අද නෑ. පොය දවසට මොනොරු නටනවත් එක්ක. අද නෑ හැබැයි. අද මේ හවසට. ඔව් හවසට තමයි ඉන්නේ. හවසට හැමතිස්සෙම ඉන්නේ. මෙන්න අපේ ටොයිය ළිඳ. වතුර නිකන් කූල් ඈ. ඈ? වතුර උතුරලා යනවා. ඔව් මෙන්න වතුර උතුරලා යනවා. අම්බෝ එළිය රස්නේ වුණාට වතුර පට්ට කූල්. අපි නාන විදිය පෙන්නන්නම්. තාත්තා නාන්න. ඔව් මං චුට්ට මෙතෙන්ට වතුරක් ගහලා අනේ සුපිරි ඔය වතුර. අපි ටී ෂර්ට් එක ගන්නවා.. ටිකක් යනවා. මේක. ආ මේක. අතනින්. ඔව් හෝදන්න බැහැනේ. සබන් කරේ. හැබැයි ඕගොල්ලන්ට කියන්න තියෙනවා මේ ලිඳ යට තව ලිඳක් තියෙනවා හැබැයි ගැඹුරු. වැටුණොත් ඉවරයි. ඒක මේ මාළුත් ඉන්නවා මේකේ. ඔන්න ගයිස් නාන හදා. කොහොම හරිද? මේ වෙත. ඈ? මං දාගන්න. මං දාගන්න. අම්මා සුපිරි සුපිරි ටොයිය වතුර. ආ චුට්ටයි එන්න. මෙන්න මාළු කන කෑම. දැන් ඒක යටට මෙහෙම අම්මා ඕක දැන් තියන්න කොහෙන් හරි. කොහෙන් හරි තියන්න. ආ තාත්තා වීඩියෝ කරා. මාර ගන්න. ටොයි වතුර. ටොයි වතුර. මෙන්න ඔයගොල්ලන්ට හොඳ වතුර. දැන් තාත්තා නාන්න මං අරගෙන ඉන්න. අත් දෙක හෝදගන්න. පීරා. පීරා. අපි වීඩියෝ කරනකොට අප්පොට්ටිය වීඩියෝ කරනකොට වතුරේ අල්ලන් වීඩියෝ කරන්න. ඔන්න තාත්තා නාන විදිය. ගමේ ලිඳේ. අපේ ගමේ ලිඳේ. මේ ගම තමයි යටියන. අපි නාලා ඉවර වෙලා වෙලට ගිහින් පන්සල පෙන්නන්න අපි මේ ළඟදිම පන්සලේ වීඩියෝ එකක් ගන්නවා. දැන් අපි සුපිරි වතුර ඈ. ඔව් සුපිරි වතුර. සුපිරි වතුර ඈ. ඒක නයි කවදාවත් බොරුවක් නම් වෙන්නේ නෑ. නාලම් බලන්න ඕන. ඔව්. ඔයගොල්ලොත් මේ අවට ඉන්නවා නම් නාලා බලන්න. සල්ලි ඕනේ නෑ නිකම්ම. සල්ලි කොහොමද ඕනේ? සුපිරි සුදු නිල් කැටයට වතුර. ඔව්. අපිට මේ නිල් කැටේ මේ හොඳටම පෙන්නන්න තිබ්බ වතුර යටත් ෆෝන් එක දාන්න තිබ්බ නන්නේ නේ? එහෙම පෙන්නන්න බැහැනු. මෙන්න අපේ රෙදි සෝදන ගල් කැටේ. මම අරක ඉරලා පෙන්නන්නම්කෝ. මෙන්න ඉන්න. අද වඩි. එහෙම තමයි අපේ තාත්තගේ එහෙම මගේ ලිඳේ නාන හැටි. වතුර දෙන්න. ඈ? වතුර. ඈ? නෑ නෑ කරන්නේ. මෙන්න වතුර. නිල් කැටේට තියෙන වතුර. මෙන්න මෙන්න මේ. අන්න වතුර ගන්නේ අපි. අන්න අන්න අර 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 අන්න අන්න. අන්න මාළු කන. මාළු කන මාළු කන. ආ මොකද? මාළුව කනෝ. අන්න ලොකු මාළුවෙකුත් ඉන්නවා. මෙන්න. අතින් ගන්නත් හැකි වතුර. ටොයිය වතුර ඒ තරම්. ඒ තරම් ටොයිය වතුර මේ ඇලේ, මේ ලිඳේ තියෙනවා. දැන් මම නා ගන්නන්නේ. තාත්තා වීඩියෝ කරා. ටොයිය වතුර, ටොයිය වතුර. ටොයිය වතුර. නිල් වතුර. අන්න. පේනවා අන්න යට ළිඳ. මැදත් ළිඳක් තියෙනවා. මේ නැගලන් ආ. අපි සබන් ගාමු නේද? සබන් ගාමු. ගන්නවා. තව ටිකක් දා ගන්න ඕනේ. ගියා. තොයි වතුර මොකක්වත් වෙන්නේ නෑ. ඇඟට සනීපයි. ඔව්, ඇඟට සනීපයි. ලෙඩ දුක් නැති. ඔව්, ලෙඩ දුක් නැති වෙනවා. අන්න මාළුවා. ලොකු මාළුවෝ එන්නේ. හැබැයි ගැඹුරේ පනින්න නම් එපා. ඒක තමයි අපි කියන්නේ. එහෙනම් අපි සබන් ගාමු නේද? ගානවනේ. චුට්ටක් මොනවද බං. තාක්ක සබන් ගාමු. ඈ? ඈ? මේ ගමු. ඕකේ වතුරේ හරි. සුපිරි තොයි වතුර. ඔතනින් වතුරයක් තියාගන්න. ඔතෙන් තියන වතුර එක. සුපිරි තොයි වතුර. ඔයගොල්ලන්ටත් මෙතෙන්ට එන්න ඕන. අපි අපේ යට තියෙන ගෙදරට. ඔව්, අපේ යට තියෙන ගෙදරට එන්න. එහෙනම් වීඩියෝ එක ඉවර කරමු. අපි අපි වීඩියෝ එක ඉවර කරමු. අපි නාලා ඉවර වෙලා මේ පන්සල පෙන්නන්න. වා. මම මැද එක.